තමයි ප්‍රභාගේ හස්බන්ඩ් කියලා. මේ අපි එන දිගට මේ ඒ ඒ කියන්නේ නම පාවිච්චි කරන එක ලේසි. මොකද කොළඹදී එයාගේ නම ඕකනේ. හරිනේ. මෙන්න මේ සංග්‍රහව කරලා මේක දැන් අටි ගහන්න ලෑස්ති කරනකොට මේ ඔය ප්‍රභාගේ මහත්තයා කිව්වලු මෙන්න මේ නාසි ලකුණ දාන්නම කියලා. අයිඩියලිසම් පැටලිලා. ප්‍රධාන කලා විචාර ක්‍රම දෙක එක පැත්තක රසවාදය තිබුණා අනිත් පැත්තෙන් ට්‍රොට්ස්කිවාදය විසින් ගෙනාපු යථාර්ථවාදය. ඕක තමයි අයිඩියලිසම් කියන්නේ. භෞතිකවාදය මෙටීරියලිසම් කියලා කියන්නේ මානසික බාහිරව යථාර්ථයක් තියෙනවා නමුත් මේ යථාර්ථය සම්පූර්ණ වශයෙන් සංකල්පයට අවශෝෂණය කරගන්න බෑ. එහි ශේෂයක් ඒ කියන්නේ යම්කිසි ශේෂයක් ඉතුරු වෙනවා ස්වයං අවබෝධයට ගන්න බැරි. අන්නේ ශේෂය තමයි රියල් කියලා කියන්නේ. එතනින් ඡායාරූපයට ආවම අපි කියන්නේ ඡායාරූපේ සම්බන්ධයෙන් අපි ඉන්නේ මෙටීරියලිසම් එකක් ඇතුලේ එක පැත්තක. ඕක සමහරව අර බීලා රැට නිදා ගන්න නැතුව උදේ පාන්දර එක දේශන දෙන්නේ අන්න ඒ වගේ ඇයට නෝ හරියට. वास्तविක පැත්ත එහෙම නැත්නම් ඔබ්ජෙක්ටිවිටි පැත්ත උත්කර්ෂය කරන්නෙත් නැහැ. ආත්ම මූලික පැත්ත උත්කර්ෂය කරන්නෙත් නැහැ. විමුක්ති ජයසුන්දරින් එයාට එයා දිගටම මට වෙන අය හරහා පණිවිඩ වල දිනවා මේ මට එයාට තේරෙන්නේ නැහැ කියලා. සුබ දවසක්. ඔබ නැවත හමු වෙන්නේ සමබිම පක්ෂයෙන් ගෙනෙන දෙවෙනි නිදහස් අරගලයේ වැඩසටහනින්. අපි මීට పూర్වයෙන් තිබුණු වැඩසටහනක ඡායාරූප ශිල්පය සහ මේ දෙවෙනි නිදහස් අරගලයට මේ ඡායාරූපය කියන මාධ්‍ය කොහොමද යොදාගන්නේ කියන එක ගැන සාකච්ඡා කළා. දැන් අද අපි ඒ මාතෘකාවම ඔස්සේ මේක තවදුරටත් ඉදිරියට යන්නේ කොහොමද කියන එක තමයි මේ අපි අද සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ. සුපුරුදු පරිදි මගෙත් එක්ක අද සාකච්ඡාවට ඉන්නවා සමවිපක්ෂීය නායක දීප්ති කුමාර ගුණරත්න. දීප්ති මේ මට තියෙන පොඩි ප්‍රශ්නයක් දැන් අපි ගිය සතියේ කතා කළේ මේ ඡායාරූපය හා සම්බන්ධ අපි සංකල්ප දෙකක් අපි ගෙනාවා මේ රෝලන් බාත් සහ ඩෙරීඩගේ සංකල්ප දෙකක් තුලින් අපි ඒක විස්තර කළේ. හැබැයි ලංකාවේ හැම වෙලාවෙම ගද්දි ඡායාරූප ශිල්පය කියන එක මේ අර අපි කලින් කතා කරපු තව ගොඩක් ඔය නංචක්කුකාරයෝ ඉන්නවනේ. ඒගොල්ලන් හැම වෙලේම මේක මේ සම්බන්ධ කරනවා යථාර්ථවාදයකට. මේ ඇත්තටම දීප්ති ඡායාරූපය කියන එක මේ යථාර්ථවාදීද? ඔව් මෙහෙම ලංකාවේ අර කලාව පොදුවේ කලාව විග්‍රහ කරන්න ලංකාවේ අපි දන්න ට්‍රොට්ස්කිවාදය තමයි ලංකාවේ මූලික වශයෙන් කලා විචාරය කියන එක වික්‍රම මේ කවුද අර අනිත් පැත්තේ රසවාදයට විරුද්ධව පටන් ගත්තේ. ඒ කියන්නේ සරච්චන්ද්‍රලාට විරුද්ධව ඕකනේ ලංකාවේ 20 වසරේ ප්‍රධාන කලා විචාර ක්‍රම දෙක එක පැත්තක රසවාදය තිබුණා අනිත් පැත්තෙන් ට්‍රොට්ස්කිවාදය විසින් ගෙනාපු යථාර්ථවාදය. සහ ඊට පස්සේ ජනතාවාදය කියන එක අර ස්ටාලින් වාදයේ ඇතුලේ ඒක කොමියුනිස්ට් පක්ෂය ගෙනාපු එක 70 77 කාලේ වෙනම තිබුණා. අපි රසික මෙන්න මෙහෙම තියෙනවා ලොකු පටලවා ගැනීමක් තියෙනවා ලංකාවේ ට්‍රොට්ස්කිවාදයේ ඒ කියන්නේ මතවාද තුනක් පැටලිලා තියෙනවා ලංකාවේ. ඒක අපි ලියා ගන්න ඕනේ නැත්නම් පැටලෙනවා. දැන් උදාහරණයකට මම දැකලා තියෙනවා සාමාන්‍යයෙන් දැන් අපි දන්නවා රසික අපේ ඥාන විභාගය අපේ සංවිධානයේ ඥාන විභාගයේ රඳා පැවතිලා තියෙන ව්‍යුහවාදයේ මත. ව්‍යුහවාදයේ මත කියලා කියන්නේ අර අත්දැකීම් වාදයේ වෙනුවට ව්‍යුහවාදය. අපි සෙමියොටික් කියලා කියන්නේ. හරිනේ. අත්දැකීමෙන් සංඥාර්ථ වේදයට මාරු වීම. ඒකට මාරු වුණාම ආයසරයක් අර යථාර්ථය ඒක එහෙම එකකට සම්බන්ධ එකක් නෙවෙයි අපි. ඒකේ තියෙන වළංගුතාවය ඉවර වෙලා. ඔව් අපි කියන්නේ දෙයමරා සංඥාව තියෙනවා. සංඥාවත් එක්කයි අපි ගණන් කරන්නේ නැතුව අපි ආයසරයක් එහෙම ඒක පිටිපස්සේ තියෙන ඇත්තකට හරි මොකට හරි එහෙම සම්බන්ධයක් නැහැ කියලා. එතකොට ලංකාවේ බොහෝ වෙලාවට පැටලවිල්ලක් වෙනවා ලංකාවේ මෝඩයෝ වාමාංශිකයෝ කියන්නේ මෝඩයෝනේ සාමාන්‍ය ලංකාවේ දැන් ඉතුරු වෙලා ඉන්නේ හද්ද මෝඩයෝ ටික. මේ මෝඩයෝ කීප දෙනා අපේ වැඩේ අපි කතා කරන අපේ ਵਿਚාරය අපේ සංවිධානයේ විචාරය විවේචනය කරමින් ඒගොල්ලෝ කියනවා මේ අපි මේ යථාර්ථය නෑ කියනවා මොකක්ද උන්නෝම යථාර්ථවාදයට සම්බන්ධ කරනවා. අපි තේරුම් ගත යුත්තක් තියෙනවා මෙතන පැටලෙවිල්ලක් වෙලා තියෙනවා රියලිසම් අයිඩියලිසම් පැටලිලා. දැන් උදාහරණයකට අපේ සංවිධානයකට අපි ගත්තම අපි පදනම් වෙන කලා විචාරයට අපි සම්බන්ධ කරගන්න දෙයක් තමයි අයිඩියලිසම් කියන එක. අයිඩියලිසම් කියලා කියන්නේ අර පරමාදර්ශවාදය කියලාත් අපි ඒකට කියනවා විඥානවාදය කියලාත් අපි කියනවා.
රියලිසම් කියලා කියන්නේ මානසික ස්වාධීනව තියෙන යථාර්ථය පිළිබඳ අදහස ට්‍රොස්කිවාදයේ කතා කරන එක. ඇත්තටම ට්‍රොස්කිවාදයේ ඒ කියන්නේ හරියට පරිවර්තනය කරොත් ට්‍රොස්කිවාදය කියන්න ඕනේ දේ තමයි තමන්ගේ මතයේ හැටියට යථාර්ථය ගැන කියන්නේ සත්වාදය. හරිනේ. ඒතර අපි බලමු කෙටියෙන් සත්වාදය කියලා කියන්නේ මනසට බාහිරින් ස්වාධීන යථාර්ථයක් හෝ සාරයක් ඇත යන අදහස. මේක මාර්ටින් වික්‍රමසිංහේ ඉඳලා ගබ්ලත් දක්වා ආපු එකක්. එතකොට මේකට අපේ කිසි සම්බන්ධයක් නැහැ. අපි ක්‍රිටිසිසම් එක දියුණු කරන්නේ උතනින් නෙවෙයි. ඒ කියන්නේ අපි සරලව ගොත් ට්‍රොස්කිවාදියෝ නෙවෙයි. දැන් පැටලෙව්වට වැඩක් නැහැ. මේක මේ පැටලිලා තියෙන අයිඩියලිසම් රියලිසම් පැටලිලා. ඒක වෙලා තියෙන්නේ. අපි කතා කරමින් විඥානවාදී විඥානවාදී කියලා කියන්නේ මානසික බාහිරව ස්වාධීන යථාර්ථය ප්‍රතික්ෂේප කරන්නේ නැහැ. හැබැයි බාහිර යථාර්ථය මානසිකයි සංකල්පීයයි කියන එකයි අපි කියන්නේ. මේ අදහසට අනුව බාහිර යථාර්ථය අනුව අභ්‍යන්තර සංකල්පීය ලෝකය බාහිරකරණය වීම. ඕක තමයි අයිඩියලිසම් කියන්නේ. භෞතිකවාදය මෙටීරියලිසම් කියලා කියන්නේ මානසික බාහිරව යථාර්ථයක් තියෙනවා. නමුත් මේ යථාර්ථය සම්පූර්ණ වශයෙන් සංකල්පයට අවශෝෂණය කරගන්න බෑ. එහි ශේෂයක්, ඒ කියන්නේ යම් කිසි ශේෂයක් ඉතුරු වෙනවා ස්වයං අවබෝධයට ගන්න බැරි. අන්නේ ශේෂය තමයි රියල් කියලා කියන්නේ. ඕවා පොතපත බලන්නේ නැතුව එක එක මෝඩයෝ ටිකක් ඉස්සරහා පේලි වල වාඩි කරවලා ගොන් කතා කිව්වට අපිට අදාළ වෙන්නේ නැහැ. හරිනේ. ඔය කියන්නේ ඔය අපේ විවේචකයෝ නෙවෙයි බූරු. මොකද විවේචකෙක් ටික මොනවා ටික ගැඹුරක් කියේ මෝඩයෝ. බැලුවම පේනවා. උන් අර බීලා අරවම වෙලා උන්ගේ මුහු බැලුවම පොත් කියවනේ උන් නෙවෙයි ඒ කට්ටිය. හරිනේ. ඒකයි පැටලෙන්නේ ඒකනේ හැම වෙලාවෙම. පැටලෙන්නේ ඒකයි. ඔන්න මම ප්‍රශ්නේ විසඳුවා. ඒතර අපි කතා කරන්නේ පැහැදිලිවම අයිඩියලිසම් පැත්තේ ඉඳලා ඩෙවලොප් කරන්නේ අපි දේවල්. ඒතර අපි ලංකාවේ ආමාංශිකව කතා කරපු අර රියලිසම් එක්ක නෙවෙයි අපේ සම්බන්ධය තියෙන්නේ. එතනින් ඡායාරූපයට ආවම අපි කියන්නේ ඡායාරූපේ සම්බන්ධයෙන් අපි ඉන්නේ මෙටීරියලිසම් එකක් ඇතුලේ එක පැත්තක. හරි? ඒ තමයි අර අපි කිසිම දවසක වාස්තවික පැත්ත එහෙම නැත්නම් ඔබ්ජෙක්ටිවිටි පැත්ත උත්කර්ෂය කරන්නේ නැහැ. ආත්ම මූලික පැත්ත උත්කර්ෂය කරන්නේ නැහැ. අපි අහන ප්‍රශ්නය තමයි ඒ කියන්නේ මේ දෙක ඒ කියන්නේ වාස්තවික පැත්තයි ආත්මීය පැත්තයි සන්ධානගත කරන්නේ කවුද කියන එක. ඒක තමයි ආත්මය. ඒතර ඔය දෙකම සම්බන්ධ නැහැ. අපි අවධානය කරන්නේ මේ මැද තියෙන සබ්ජෙක්ට් එක. ඒක අපිට අවිඥානිකයි. හරිනේ. ඒතර නැවත අපි කියනවා කොයිම වෙලාවකවත් අපි වාස්තවිකවාදයකින් ආත්ම මූලික වාදයකට ගිහිල්ලා නැත. ඒත් අර තේරෙන්නේ නැතිකම. මොකද මේවා ප්‍රමුඛ කරන්නේ නැහැ. නෑ. මේ දෙකම නෙවෙයි. අපි අහන්නේ සරලව ගොත් අපි අවට තිබෙන මේ නිස්සාර යථාර්ථය කවුද දෙකට බෙදලා එයින් එක කොටසක් සාරවත් සුගම වන්දනීය කොටසක් බවට පත් කරලා අනිත් කොටස නිස්සාර දෙයක් බවට පත් කරන්නේ අපි අහන්නේ කවුද? මේ දෙපැත්තම නෙවෙයි අපි අහන්නේ. මේ කරන ආත්මය කවුද කියන්නේ. ඒ අතින් ගත්තාම පස්සේ ඇත්තටම ඡායාරූප සහ මේ ඇත්තටම පොදුවේ ගත්තාම පස්සේ දෘශ්‍ය කලාව කියන එකම ඇත්තටම මේ යථාර්ථවාදයෙන් මිදෙනවා එක්තරා තැනකදී. ඔව් කලා ඉතිහාසයේ කලා විචාර ඉතිහාසයේ එක්තරා වෙලාවකට පස්සේ මේවා අනුභූතිවාදයනුයි බුද්ධිවාදයනුයි දෙකෙන්ම මිදිලා අර කාන්ට් ඔය දෙක සංශ්ලේෂණය කරනවා. අන්න ඒ වගේ යම්කිසි සංශ්ලේෂණයක් සහ අන්තිම වෙනකොට විශ්ලේෂණයකට යනවා. ඔය කොටස් ටික අරගෙන තමයි අපි සිනමා විචාරය හරි නැත්නම් කලා අපි චිත්‍ර විචාරය හරි අපි කියන පොයම් ගැන කතා කරන එකක් හරි සාහිත්‍ය විචාරයක් හරි ගන්න. ඒතර ඒවා අර අහු නොවෙන්නේ මොකද දන්නවද? හටත් ඔක අහු වෙන්නේ නැහැ නේ. අහු වෙන්නේ නැත්තේ මේ හිස්ටරි බලන්න ඕනේ අපි. එහෙම බල්ලගෙන නැහැ නේ. එනේ ලංකාවේ කවි ලියන මිනිහා කවිවල ඉතිහාසය බලන්නේ නැහැ. නවකතා ලියන මිනිහා එයා හිතනවා මේ අලුතෙන් අත්දැකීමක් ලිව්වම මොන හරි බයිසිකල් එකක ගිහිල්ලා වැටෙනවා. ඉතින් ලිව්වා. ටක් ගාලා මේක මිනිහට අනුව බයිසිකල් එකක ගිහිල්ලා වැටිච්ච එක අලුත් දෙයක්. ලෝකේ බයිසිකල් එකක ගිහිල්ලා වැටිලා ලියපු අත්දැකීම ඉතිහාස සාහිත්‍ය ඉතිහාසයේ තියෙනවා කියලා මිනිහා දන්නේ නැහැ. ඉතින් මිනිහා ලියනවා. ඔන්න ඔය වගේ කිසි ශික්ෂණයක් නැති අවුරුදු 25ක ඉඳලා ඔහේ තමන් කැමති අත්දැකීමක් තමන්ට අලුත් නම්
වටේ ඉන්න මෝඩයෝ. ඔය ඕනෙම කෙනෙක් ළඟ වටේ මෝඩයෝ ඉන්නවා. විශාල මිනිසා එක එක මිනිසුත් ඉන්නවා. පූර්ණ මිනිසා, පරිපූර්ණ මිනිසා, ගමේ මිනිසා, එක ඒවට හොයාගත්ත මිනිසුත් ඉන්නවා. නේද? මහා කවි අහවලා එහෙම කියලා. ඒ වටේට ඉන්නවා කට්ටියක්. ඒ එන්නේ ඒ කට්ටියගේ මේවා ඇහුවම කියන ඔම්බා අලුත් අත්දැකීම. අලුත් අත්දැකීම බලන්න ළඟ ඉන්න යාළුවෝ දිහා බලලා හරියන්නේ නැහැ. ආටිස්ටි බලන්න. මම දැක්ක නවකතා ලියන ගොඩාක් පහුගිය කාලේ ගොඩක් අය ලංකාවේ මේ ඒගොල්ලා මේ ලංකාවේ නවකතා ඉතිහාසය බලලා නැහැ. ඒගොල්ලෝ හිතනවා මේවා අලුත් ඒවා කියලා. පරණ එක ආයි ලියනවා. හැබැයි ඒවා ඉතින් අර ළඟ ඉන්න යාළුවන්ට කිව්වන් පස්සේ මේ ඒවා අලුත් ඒවා හැටියට ඉතින් ගිහිල්ලා නේද? Facebook වල විශාල රචනා ඇති වෙනවා. කවුරුත් ඒවා කියවන්නෙත් නැහැ. හැබැයි ඉතින් ලයික් දානවා. එහෙම ඔය ඉතින් ප්‍රශ්න තියෙනවා. ඔව්. Facebook කියලා කියන්නේ ලයික් ෆාම් නේ. අර ඌරු ඇති කරනවා වගේ මේ ලයික් වලට මේ නේද? මිනිස්සු බලන් දෙන්න නැතුව මලට යාළුවෙක්ින්ද ක්ලික් කරනවා. ඔව්. මට ඔතනින්ම තමයි දීප්ති ඇත්තටම අනිත් එකට මේ එන්න ඕනුනේ මේ දැන් අර ගත්තන් පස්සේ මේ දැන් අපි ඕකනේ ඇත්තටම මේ අර රෝලන් බාත් සහ ඩෙරිඩ හරහා මේ ගේන්නේ මේ කියන්නේ අලුත් මානයක් ගේන්නේ ඡායාරූපය කියන එක ਵਿਚාරය කරන්නයි විශ්ලේෂණය කරන්නේ. සරලවගොත් අපි ගේන්නේ ස්ට්‍රක්චරලිසම් බේස් කරන්නේ. එහෙම නැතුව මේ යථාර්ථවාදයක් නෙවෙයි. එහෙම නැත්නම් ආත්ම මූලිකවාදයකුත් නෙවෙයි. එතනදී අපේ ඥානය කියන එක විභාග කරන්නේ. ඒ කියන්නේ සරලවගොත් ඡායාරූපයක් නරඹනකොට අපි කැමති වෙන නැතුණත් ඒකට මැදිහත් වෙනවා අපි නොදුනත් භාෂාව. ඔන්නෝක ඉගෙන ගන්නවා කියන්නේ ව්‍යුහවාදය. ඒතර ඒ ව්‍යුහවාදය කියන එකට ආයි කවුරු හරි යථාර්ථ නියෝජනය අරගෙන ඒව ගත්තම සම්පූර්ණ ආයිසරයක් අර පරණ තැන තමයි යන්නේ. ඔව්. ඕ සමහරව අර බීලා රැට නිදා ගන්න නැතුව උදේ පාන්දර එක එක දේශන දෙන්නේ අන්න ඒ වගේ ඇයට නම් ඕවා හරියනවා. ඔයාලට පේනවා ඇති ඔය ගොඩක් අයගේ මූණ බැලුවම තේරෙනවා ඊයරා බීලා කියලා. ඒකයි. හරි. දැන් ඔය එක්කනේ අපි අර රෝලන් බාත් සහ මේ ඩෙරිඩගේ සංකල්පය ගේන්නේ මේ ගෝස්ට් කියන සංකල්පය. එතකොට දීප්ති මේ ඇත්තටම ඡායාරූපයේ පිටිපස්ස ඉන්න යථාර්ථයකට වඩා මේ අර ගෝස්ට් කෙනෙක් ඉන්නවා කියන එකනේ අපි ගේන්නේ. අපි පොඩ්ඩක් බලමු මේ ගෝස්ට් කියන එක කෙනෙක් තව ටිකක් හොඳට අපි අඳුරගන්නේ කොහොමද කියන එක. මේ පොඩි කතාවකුත් තියෙනවා ඇත්තටම මේ පහුගිය කාලේ මට ආරාධනයක් ලැබුණා රාජ්‍ය ඡායාරූප උළෙල කියන එක විනිශ්චය සඳහා මේ ඔය ජූරි මණ්ඩලයකට එන්න. ඉතින් මම එතනට ගියන් පස්සේ මේ මට එතනදී දැන් මමත් සාමාන්‍යයෙන් 2008 වගේ ඉඳලා ඡායාරූප කරන්නේ නියැලෙනවා. ඉතින් මම සාමාන්‍යයෙන් දන්නවනේ ඔය ඉන්න ඡායාරූප ශිල්පීන් ශාස්ත්‍රයට සම්බන්ධ කට්ටිය. එහෙම ඉතින් ඇත්තටම මේ ඒ මණ්ඩලයේ පැත්තෙනුත් ටිකක් යෝජනා වුණේ ටිකක් එහෙම්මම කට්ටිය නැතුව විකල්ප කට්ටියත් ගේනෙමු කියන එකකුත් තිබුණා. මට එක්කෙනෙක් හම්බුණා මේ දැන් යා කතා කරන විදිහට එහෙම බැලුවන් පස්සේ මේ මං ඇහුවා ඉතින් අර එකපාරටම මේ ලැජ්ජාවකුත් තියෙනවනේ එහෙම මේ අහන්න මේ කවුද ඔයා කියලා මං ටිකක් අර මේ මගේ යාළුවෙක්ගෙන් ඇහුවා මේ අරයා කවුද කියලා මේ කතා කරන එක්කෙනා. එතකොට මේ එයා කිව්වේ මේ නමක් නම් දන්නේ නැහැ මේ එයා මේ අර ප්‍රභා මනෝරත්න කියලා ඉන්නේ මේ මම හිතන්නේ ආචාර්යවරියක් නේ. එයාගේ මේ මට කිව්වේ ඇත්තන ප්‍රභාගේ හස්බන්ඩ් කියලා. මේ අපි එන දිගට මේ ඒ කියන්නේ එයාට පාවිච්චි කරමු ඒක ලේසි. මොකද කොළඹදී එයාගේ නම ඕකනේ. ඔව්. ඒ කියන්නේ ප්‍රභාගේ හස්බන්ඩ් එහෙමනේ ආකාරය. මේ ඉතින් දැන් එයා කතා කර ඉන්නකොට ඉතින් නිකන් මටත් හිතුණා ඇත්තටම වටිනා අදහස් තමයි මෙයා කියන්නේ කියලා. අනිත් කට්ටියට ගොඩක් තේරුණා මෙයා වටිනා අදහස් කියනවා කියලා. ඉතින් ටිකක් බලාගෙන යනකොට මේ ඇත්තටම මේ මට ටිකක් හොයන්න උවමනාවක් හිතුණා කවුද මෙයා කියලා. මෙයා ඡායාරූප ගැන මෙයා මේ ඡායාරූප මේ කතා කරන ඡායාරූප කියලා අපේ පොතකුත් මේ මෙයා පබ්ලිෂ් කරලා තියෙනවා. ඉතින් මේ බැලුවන් පස්සේ මේ මට ටිකක් උවමනාවක් ආවා මේ කවුද මෙයා කියලා. ඇත්තටම ඉතින් කවුද මේ? ඔව් මෙහෙමයි. ඇත්තටම කියනවා නම් අපි ඉස්සෙල්ලා කතා කරපු දේ ගත්තම ඡායාරූපයක් ගන්නේ කවුද? මේ කියන්නේ ඡායාරූපක අයිතිකාරය කියන එක නෙමෙයි මම කියන්නේ. චිත්‍රයක අයිතිකාරය කෙනෙක් වෙන්න පුළුවන්. ඇන්දේ තව කෙනෙක් වෙන්න පුළුවන් වගේ. ඡායාරූපයක් ගන්නේ කවුද කියන එක ගත්තම තමයි ඩෙරිඩා කියන්නේ
අපි දන්නවා සාමාන්‍ය සාම්ප්‍රදායික විදිහට අපි ගත්තොත් ඒ ඡායාරූපයක අර පැරණි ක්‍රමයේ තමයි ඡායාරූපයක් අපි මෙහෙම ක්ලික් කරාට පස්සේ ඒක සටහන් වෙනවා නෙගටිව් එකක. සේයාපටලයක. ඒ නෙගටිව් එක ඊට පස්සේ අපි ලැබ් එකට ගෙනියලා ඒක සුද්ධ කරලා කඩදාසියක දාලා තෙමලා එහාට මෙහාට කරනකොට අපිට මතුවෙනවා ඡායාරූපය. ඒතකොට අපි කියනවා නෙගටිවිටි එකෙන් පොසිටිවිටි එකක් ගන්නවා කියලා. හරිනේ. ඒ පොසිටිව් එක ගොඩක් කල් ඩිජිටල් වගේ නෙවෙයි අර අපිට තේරෙනවා මේ ක්‍රියාවලිය එතකොට නේ. ඒ කියන්නේ එළියේ තියෙන පොසිටිව් එක නෙගටිව් එකට ආවා, නෙගටිව් එක ආයි පොසිටිව් එකට ආවා. එතකොට දැන් අපි මෙතනදී කිසිම මේ තව දෙයක් මේ මීඩියේට් වෙනවා කියලා ගන්න නැහැ මෙතන. අපි හැම වෙලාවෙම හිතන්නේ ආලෝකයේ ඡායාරූපයක් ගන්නේ. ලංකාවේ මම හිතන්නේ ඕනෙම ඡායාරූප ගැන තියෙන පොතක ඕක තමයි මූලධර්ම. ආලෝකයෙන් ඇඳීම. ආලෝකයෙන් ඇඳීම. ඔන්න ඕකට එකතු වෙනවා අලුතෙන් අපේ ව්‍යුහවාදී දැනුම ස්ට්‍රක්චරලිසම් සෙමියොටික්ස් ඇත්තටම සෙමියොටික්ස් වගේ දැනුමක්. ඒක අනුභූතිවාදය නෙවෙයි. අනුභූතිවාදයට පරස්පරව සෙමියොටික් කියලා කියන්නේ සංඥාර්ථ වේද. සංඥා වලින් ලෝකේ තේරුම් ගන්නවා කියන්නේ. එහෙම තේරුම් ගන්න ගියොත් ඒක සංඥා පදනම භාෂාවනේ. භාෂාව කියලා කියන්නේ system of differences කියලා. ඒ කියන්නේ වෙනස්කම් වල ඓක්‍යයක් මිසක් සාරව තේරුමක අර අර්ථයක් දෙන්නේ නැහැ, තේරුමක් දෙන්නේ නැහැ. ඒ වගේම අපි ඒකට කියනවා ඡායාරූප කියවනකොටත් ඔයාලට මතක ඇති ලංකාවේ ඡායාරූප සම්බන්ධයෙන් තියෙන ප්‍රධාන ගැටලුවක් තමයි ඒවා ගැඹුරු අපි හොයන්න යනවානේ. ඔව්. අපි ඩෙප්ත් එක කියන්නේ මොකක් හරි කුරුල්ලෙක් ගියාරි එහෙම වෙන්න පුළුවන්. ඒකට කිසිම නිකන් තේරුවක් නැතුව නිකන් අර ඔයාමත් සමහරලට කිව්වා නිකන් ටොක් ගාලා ගැහුවම බලනකොට කවුද කාටද වෙඩි තියලා. ඒ වගේ. පස්සේ දැනගත්තේ උණ්ඩයක් පේනවා. ඉතින් ඒ වගේ අර ඒවට අපි කියන්නේ නිකන් මතු පිට තලයේ ඒ කියන්නේ සර්ෆස් ඒ කියන්නේ එහෙම කවුරුවත් හිතලා මතලා එහෙම ගත්ත ඡායාරූප නෙවෙයි. අපි ඒකට කියනවා හැබැයි මෙහෙම තියෙනවා අපි තුල තියෙනවා පෙළඹවීමක් ඒ ඡායාරූපයක් බලනකොට ඒකට ගැඹුරක් තියෙනවා, සාරයක් තියෙනවා, එසෙන්ස් එකක් තියෙනවා කියලා පෙන්වන්න. අපි ඒකට කියනවා hermeneutic temptation. ඒ කියන්නේ අපිට නිකන් ඉන්න බෑ අර්ථකථන ගැඹුරක් දෙන්නමයි හිතෙන්නේ. එතකොට සමහරට නිකන් ඉන්න අලියා වෙන්න පුළුවන්. ඒ අලියා ජාතියේ අලියා අන්නේ වගේ මොකක් හරි ඔන්න ඔය වගේ මොකක් හරි අහවල් පන්සලේ මොකක් හරි කරඬුව ගෙනියන ඇට වගේ එක අපි දෙනවා යාට තේරුම. ගැඹුරක් දෙනවා. ඒ කියන්නේ මතු පිට පේන එක නෙවෙයි මේක යට තියෙනවා වෙන තේරුමක්. අපි ඒකට තමයි කියන්නේ hermeneutic temptation. ඒ කියන්නේ වැහිලා තියෙන්නේ ඒක අපි මතු කරලා ගන්න ඕනේ, පිහිදාලා රෝමය කරලා ගන්න ඕනේ කියන එක. එතකොට අපි තේරුම් ගන්න ඕනේ දේ තමයි semiotic වල ඔන්න ඕක අයින් කරනවා. අපි ගන්න පේන එක විතරයි. appearance එක, දෘශ්‍යමානය. අපිට පේන දේ විතරයි අපි ඇනලයිස් කරන්නේ. ඒතර පේන දේ ඇනලයිස් කරනකොට ඩෙරිඩා ඇතුල් කරන දේ තමයි මේකට අලුතෙන් ඡායාරූපයයි නරඹන ඔබයි අතර, ඒ කියන්නේ ඡායාරූපේ තියෙනවා ඔබ ඉන්නවා, ඒ මැද ඉන්නේ ඡායාරූපේ ගත්ත කෙනා නම් ඒ ගත්ත කෙනාට අමතරව තව කෙනෙක් ඉන්නවා ඡායාරූප ශිල්පියාම විසින් මැවෙන ගෝස් අවතාරයක්. අන්නේ ගෝස් තමයි, ඒ කියන්නේ සරලව කිව්වොත් අන්නේ ගෝස් තමයි මේ ඡායාරූපේ ගන්නෙ. අර ඡායාරූප ශිල්පියා නෙවෙයි. කියන බයොලොජිකල් බොඩි එක නෙවෙයි. බයොලොජිකල් එම්පිරිකල් බොඩි එක නෙවෙයි. ස්පෙක්ට්‍රල් බොඩි එකක් වගේ. හරිනේ නිකන් මේක නිකන් මැවුම්කාර බලයක් තිබෙන කෙනෙක් තමයි මේක ගන්න කියන එක. ඒක ඡායාරූප සම්බන්ධයෙන් අපි කියනවා ස්ට්‍රක්චරල් අන්කොන්ෂස් එකක්. ඒ කියන්නේ අපිට ඒක අවිඥානිකයිනේ. අපි ආලෝකය කියලා මේක කියවන්නේ. නමුත් මේකේ ගෝස් කෙනෙක් මේකේ රයිටින් එකක් කරලා තියෙනවා කියන එක. අපිට මේක තේරුම් ගැනීම සඳහා ඔබ කතා කරු මේ ප්‍රභාගේ මහත්තයාගේ ඡායාරූප මේ එකතුව ගත්තාම දැන් මේ එකතුවේ ගොඩක් වෙලාවට මේකේ තියෙන දේවල් බැලුවා, මේ ඡායාරූප දිහා බැලුවම දැන් මේකනේ මූලික වශයෙන් මේක තමයි පොත. දැන් මේක ලියලා තියෙන එතකොට අපිට උනන් කියනවා ප්‍රභාගේ මහත්තයා. අපි දන්නේ නැහැ නම මොකක්ද කියලා. මොකද කොළඹයේ මොකද මෙයාව අර දැන් උදාහරණයකට දැන් ප්‍රභාගේ මහත්තයා කියලා අඳුලා දුන්න කෙනා ඉන්නේ උතෙන්ද. එයා අඳුනලා දුන්න කෙනා තක්කඩියේ. ඒ කියන්නේ මිනිහා වෙන ගේමක් ගහන්නේ. ඒ කියන්නේ එතන දෙන්න යන්නේ අර අපේ කලාව පිළිබඳ අපේ අලුත් න්‍යායන් රාජ්‍ය සංවාදයකට යන එක වළක්වන එක. ඒ කරන්නේ. ඒ තක්කඩියේ. ඒ නොදැන නෙවෙයි කරන්නේ. එතකොට සමහරලාට මේ මිනිස්සු තමන් කලාකාරයෝ අර මේ කියලා කියා ගන්නවා. එතකොට මේ ප්‍රභාගේ මහත්තයව නිකන් නෙවෙයි හඳුනලා දෙන්නේ. මෙයා යම්කිසි දෙයක් කරපු නිසා. මෙයා යම්කිසි සමාජයට
යම්කිසි දෙයක් කරා අන්නේ කරපු දේ ගන්න ඕනේ කියන එකයි මම කියන්නේ. අපිට දැන් මේ පොත බැලුවම හරි කොහේ හරි අපි එක්සිබිෂන් එකකදී හරි කොහේ හරි ලයිබ්‍රරි එකක හරි කොහේ හරි දැක්කම මේ පොත බැලුවම මේ පොත හරිම මේ අහිංසක මිනිසෙක් මේ ඒ කියන්නේ සමාජශීලී මිනිසෙක් සමාජයේ තිබෙන වික්ටිමයිස් ඒ කියන්නේ ගොදුරු බවට පත් වෙච්ච නිකන් සමාජවාදය නිකන් හෙට අනිද්දා එන්න ඕනේ වගේ අන්න එහෙම කියන්නේ බොහෝ නිකන් සෝෂල් රියැලිටි කියන එක. ඒ කියන්නේ හැම වෙලාවෙම මෙයා පෙන්නන්නේ නිකන් මෙයාගේ එකතුවේ මෙයා පෙන්නන්නේ මේ පොතේ හරිම මේ සමාජශීලී පැත්තට බර නිකන් පුද්ගලවාදයට නැති දැන් මෙයා ඊට පස්සේ මේක මෙයා මේ පිදුම කියලාත් එයාගේ මම හිතන්නේ ප්‍රභාට සහ දුල්සරාට කියලා එයාගේ මම හිතන්නේ බිරිඳ සහ දුව වෙන්න ඇති. මේ තාත්තගේ මේ උරුමේ මේ තාත්තා මේ හරි හොඳ මිනිස්සෙක්. දැන් දුව කවදා හරි මේ පොත් බැලුවම හිතෙන්නේ තාත්තා ඊටාම මේ අර දැන් කූඹි රැලක් යනවා නම් ඒ කූඹි රැල උඩින් යන්න ඒක උඩින් යන්නේ යන්නේ පාගන්නේවත් නැහැ. කූඹිය පරන්නවත් කැමති කෙනෙක් නෙවෙයි. එච්චර අහිංසක නිකන් එහෙම චරිතයක්. එහෙම වෙන්නේ ඇයි? මේකේ තියෙන අක්ෂරය නිසා. මේකේ ලියලා තියෙන දේන්නේ අපි කියවන්නේ. භාෂාවෙන් කොටින්. ඔව්. දැන් මේකේ කතෘවරයාගෙන් අපි මෙයා නිදහස් කරගමු. ඩෙරිඩා කියන්නේ විසංයෝජනය කියන්නේ ඒකනේ. ලංකාවේ විසංයෝජනය කියන්නේ කතෘවරයාගෙන් කතෘවරයා ලියපු දේ කතෘවරයාට ගිහිල්ලා කෝල් එකක් දාලා අහගන්න එක. ඒ අනිත් පැත්ත. ඒ කියන්නේ මොකද දන්න දෙයක් නැහැ නේ. ඩෙරිඩා එහෙම කියපු අය නෙවෙයිනේ බොහෝ වෙලාවට. ඒ කියන්නේ අර්ධපරක්‍රමයක් කියවලා නැහැ හරියට. ඒ නිසා මොකද වෙන්නේ? ඒ කියන්නේ කතෘවරයා ඒ කියන්නේ වියමනේ කතෘවරයා වෙතට යනවා. අපි ඇත්තටම කරන්න ඕනේ වියමන නිදහස් කරගන්න ඕනේ කතෘවරයාගෙන්. එතකොට තමයි ඩිකන්ස්ට්‍රක්ෂන් කියන එක වෙන්නේ. හරිනේ කන්ස්ට්‍රක්ෂන් එක කරලා තියෙන කතෘවරයා ඒකේ ඒ තුලම වෙනාර්ථයක් දෙන එක. ඒ කියන්නේ මතක තියාගන්න ඒකේ පිට නෙවෙයි යා. දැන් අපි මේ ගොනුවෙන්මයි මේ පොතෙන්මයි මේ ක්ලිප් කරමු පොතෙන්මයි පොත කියන්නේ ක්ලිප් ෆොටෝ යම් ප්‍රමාණයක් එකතු කරලා ක්ලිප් දෙයක් ගහලා නේ. ඒතකොට ඒකයි පොත වෙන්නේ. නැත්තම් මේක එක තැන්වල තියෙන්නේ. වෙන කොහේ හරි තැනකදී විච් එක ලිපියක් මේ තැනට ගෙනල්ලා එහෙම ඒ තර්ක කරන පිළිවෙල අනිත් පැත්තටත් ගෙනියන්න පුළුවන් කියන එකයි මේ කියන්නේ. එතකොට දැන් මේ පුද්ගලයාම තමයි මෙන්න මෙහෙම වැඩක් කරේ. දැන් ඔයාලට මෙයාගේ මේ පොත බැලුවම ඔයා දැක්කම එම්පිරිකලි ඔයාලට හිතෙන්නේ නිකන් හිමින් කතා කරන නේද? අර පොඩක් අර වැඩිපුර මූණ බලන්නේ නැති නිකන් අහක බලාගෙන කතා කරන හරිම නිකන් සද්වූ නැත්නම් සාන්තුරයකට පොට්ටක් කිට්ටුයි වගේ. අන්න එහෙමනේ. නිකන් අර නිකන් උදාහරණයකට නිකන් මැස්සෙක් වුණත් ගහන්න නැතුව ගාලා පිබලා එළ. අන්න ඒ වගේ මිනිසෙක් වනේ මේකෙන් ගම්බෙමාන වෙන්නේ, විද්‍යාමාන වෙන්නේ. දැන් මෙන්න මෙයා කරපු වැඩක් මම කියන්නම්. ඒ තමයි මේ පුද්ගලයා අපේ සංවිධානයේ කාලයක් හිටපු කෙනෙක්. නමුත් එයා කොයි වෙලාවකත් ඒක කියන්නේ නැහැ. දැන් ඔයා කතා කරා කියම එයා කියන්නේ නැහැ කවදාවත් එක්ස් එකේ හිටියා කියලා. ඒක කියන්නේ වෙන කෙනෙක්. කවුරු හරි. එයා කියන්නේ නැහැ. මොකද එයාට කියන්න බෑ. එයා කිව්වොත් දැන් මේ පොතක් ගහලානේ මම මේ ටික කරන්නේ තව කරනවා ඉස්සරහට දේවල්. තව කතා කරන්න આવොත් නේද? ඒ කියන්නේ මෙයා කරපු දේ තමයි මෙයා ඇත්ත වශයෙන්ම දැන් මෙයාගේ දුවත් මේක අනාගතේ අහගන්න ඕනේ දෙයක්. මෙයා කරේ පොදු දැන් සාමාන්‍යයෙන් දේශපාලන සංවිධානයක කෙනෙක් වැඩ කරනකොට ඒ වැඩේ Tamanට ගැලපෙන්නේ නැත්නම් රසික මොකද කරන්නේ? මට මේක ගැලපෙන්නේ නැහැ. අයියා ටටා බයි මං ගියා. ඒක එක ක්‍රමයක්. තව ක්‍රමයක් තියෙනවා. ඒ තමයි යන්න ඉස්සල්ලා ලංකාවේ එක තමයි දෙවෙනි ක්‍රමේ හරි ප්‍රසිද්ධ එකක්. පළවෙනි ක්‍රමේ ගොඩක් ඉන්නෝ මිනිස්සු. ඇතර වැඩි වියෙන් ඉන්නේ පළවෙනි ක්‍රමේ. දෙවෙනි ක්‍රමේ පොඩ්ඩක් ඉන්නේ. හැබැයි දෙවෙනි ක්‍රමේ වෙන ගේම් කාර්යයන්ට වැදගත් ඉන්න දෙවෙනි ක්‍රමේ තමයි අදිරිශ වෙලා තියෙන්නේ. දෙවෙනි ක්‍රමේ තමයි මම මේකේ යන්නේ නෑ ලේසියෙන්. මේක රටට, ජාතියට, ලෝකයට කොයිතරම් නරක දෙයක් කරයිද මේ දේශපාලන සංවිධානය කියලා ජනතාවට තේරුම් කරන්න යන එකදී අන්න ඒක කරන්න යනවා. ජනතා පුත්‍රයා. අන්න ඒ වගේ වැඩක් තමයි මෙයා කරයි. ඒ කියන්නේ මෙයාගේ ඇත්ත ගේම් එක වෙන ගේම් එකක්. මෙයාට අවශ්‍ය උනේ පස්සේ කාලෙක යන වෙලාව කවුරුවත් දන්නේ නැහැ. මෙයා හරිනේ. දැන් ওই ප්‍රභාමන රත්න කියන කෙනා මේ ප්‍රභාමන රත්නගේ දුවලත් දැනගන්න ඕන කවදා හරි දවසක. මොකද මේවා දැන් ඒගොල්ලෝ ලිව්වනම් හරි. දැන් දෙපැත්ත ලියනවා කියන සමහරු ඉන්නේ. නමුත් දෙපැත්ත ලියනවානේ. සිද්ධිය මේකයි, මගේ පැත්ත මෙන්න, මෙයාගේ පැත්ත මේක. මගේ කරුණු මේක. එහෙම ලියලා තියෙනවා. ඔයා දැකලා තියෙනවද එක්ස් කණ්ඩායමෙන් අයින් වෙලා එළියට ගිහිල්ලා නාඩගම් නටන අය කියනවා මෙන්න අපේ පැත්ත. මෙන්න දීප්ති පැත්ත. කියලා දිනවා. ඔයා දැකලා තියෙනවද කියන්නේ? නෑනේ. නැහැ.
කොටිම සඳහනක් කරන්නේ අර මේ ඇත්තටම ටිකක් තේරෙන්නේ ඒගොල්ලන්ගේ අර කිව්වා වගේ භාෂාවෙන් තේරෙනවා නිකන් ඒගොල්ලන් පාවිච්චි කරන වචනනේ හෙජමොනිය අන්න එහෙම වචන ටිකක් අදිවිශ්ය වගේ නේද ව්‍යුහාදී ඔන්න වගේ කතා ටිකක් අපිට නිකන් හිතෙනවා මෙයා එක්ස් එකේ අතන ඉන්න ඇති කියලා. නැති කියලා. ඔව්. ඒගොල්ලෝ මෙහෙම කතා කරද්දි මේ වගේ හිතන එකක් තමයි ඉතිහාසයේ ඉන්නේ ඒගොල්ලෝ පැත්තේ කියලා. එහෙමත් තියෙනවා. ඒ කියන්නේ ඉතිහාසයක මගේ පැත්ත ගනී ඔන්න වගේ ඔය කැෂෝ කියවනේ ඉතිහාසය මාව නිවැරදි කරයි. ඇත්තට මේගොල්ලෝ ඒක කිව්වා. මේ ලියලා තියෙනවා. මේ සංගරා උදු 20ක් විතර පරණ එකක් මම මේ කියන්නේ. මේවා මට මතකයි. එතකොට මේ පුද්ගලයා සංවිධානයෙන් එළියට යනකොට ජාතියට ආගමට රටට ජාතියට එන හානිය තියෙන්නේ මගේ. ඒක තේරුම් කරන්න ගියා සෑහෙන. ඒක තේරුම් කරන්න ගියාම අපි එක උදාහරණයක් ගමුකෝ. දැන් මේ සංගරාවේ පිටකවරේ හදපු එක ගන්නකො. මේ පිටකවරේ හදනකොට දෙන්නෙක් එකතු වෙලා හදනවා. මේකේ මේ හදපු අනිත් එක්කෙනා මට මේ කතාව කියන්නේ. ඒ කියන්නේ කොච්චර ඒගොල්ලෝ අතර සම්බන්ධය හොඳයිද කියන එක මේකෙන් තේරෙනවා. එයා කිව්වලු දැන් මේක මේ ඔප්පු කරන්න යන්නේ මම හිට්ලර් වගේ භයානක මිනිහෙක් ලංකාවට කියලා. මේ කවුද මේ? ප්‍රභාගේ මහත්තයා. හරිනේ. මිනිහන් නමක් නැති වෙලා තියෙන්නේ ඒකයි. මේ වගේ වැඩ කරපු හින්දා තමයි නම දාන්න විදියක් නැහැ. හරිනේ. මෙන්න මේ සංග්‍රහව කරලා මේක දැන් අට්ටු ගහන්න ලෑස්ති කරනකොට මේ ඔය ප්‍රභාගේ මහත්තයා කිව්වලු මෙන්න මේ නාසි ලකුණ දාන්නම කියලා. අර පුද්ගලයා කිව්වලු අපි වෙන ගේමන්නේ ගහන්නේ. එහෙම කිව්වා වෙන ගේමක් අපි ගහන්නේ මොකටද ඕක දාන්න ඕනේ මේ ටික දැම්ම මැතික නෑ අර ඒගොල්ලෝ නෑ එහෙම නෑ මේක දාන්න ඕනේ කියලා. එතකොට අන්නේ එක්සස් එක තියෙන්නේ. ඒ කියන්නේ අපි තුමු අර හරි මාව විවේචනය කිරීම අනිවාර්යෙන් අයිතියක් තියෙනවනේ ඕන කෙනෙකුට. මම දේශපාලනය කරන කෙනෙක්. ඒතකොට මාව විවේචනය කරන්න අයිතියක් තියෙනවා. හැබැයි අමතර කෑලි එකතු කරන එක තියෙන්නේ පොදු සංවාදයට අමතරව. මේ ගහන නාසි ලකුණක් ගහන්න කියලා. එතකොට මේ මගේ දේශපාලනයෙන් අයින් කරන්නනේ ඒ උත්සාහ කරේ. දෙන්න යන්නේ හිට්ලර් වගේ ගේම් එකක් ඕගොල්ලන්ට මේ ඕගොල්ලන්ගේ මාර චරිතයක් කියලා. අන්නේ එක්සස් එකට තමයි අපි කියන්නේ දැන් මං කියන්නේ මිනිහා දන්නේ නැහැ එහෙම කරේ කියලා. අදහන්නේ මිනිහා ඔළුවට පිස්සුලයක් තියලා කවදාද දවස ගහන්න මේ මොකෝ මේ කියන්නේ මේ ඔයා මේ මෙතන මේ අර අනිත් මිනිහා එහෙම ඕනේ නැහැ මේක දැම්මම ඇති ගේම් එකට කියලා කිව්වම මේ නාසි ලකුණක් දැම්මේ කියලා ඇහුවොත් මං කියන්නේ මිනිහා කියනවා මන් දන්නේ නැහැ උන් මොකට කරාද කියලා. හරිද? එතකොට අන්න එයාට තමයි අපි කියන්නේ ගෝස්ට් සබ්ජෙක්ට් එක යාගේ. ඒ කියන්නේ එයා දන්නෙත් නැහැ ඇයි කියලා. එතකොට දැන් අපි කියන්නේ නැවත කියනවා මේ ආත්මවාදයකට යන්නේ හේකුත් නෙවෙයි මේ වාස්තවිකවාදයකට යෑමකුත් නෙවෙයි ඡායාරූපය ගැන. ඡායාරූපේ ගත්ත කෙනා හෝ ඡායාරූපය එකතුවකින් විචාරයක් කරලා මේ ගැලවෙන්න යන්නේ කාගෙන්ද? දැන් මේක කරන්නේ මේකෙන් ගැලවෙන්නනේ. එයා දන්නවා දැන් මෙයා දන්නවා මම මෙහෙම දෙයක් ඉස්සර කළා තියෙනවා. ඒක ගර ගෝස්ට්ලි ඩිමාර්කේෂන් කියලා කියන්නේ. අර අවතාර විසින් තීන්දුව කරයි මොනවා වෙයිද දන්නේ නැහැ කියලා. ඒකෙන් ගැලවෙන්න රියල් එකෙන් ගැලවෙන්න හදන ෆික්ෂන් එක. මේක තමයි ඡායාරූප ගැන මේ පොතක්. දැන් මේක ඇත්තටම ඡායාරූප කරන කට්ටිය ශ්‍රී ලංකාවේ ඒයක්කට තේරෙන්නේ නැහැ මේක ඊළඟට. දැන් කවුද මේ ප්‍රභාගේ මහත්තයා නෙමෙයි. දැන් පැහැදිලිද දන්නේ මෙන්න මේ ප්‍රබන්ධ යථාර්ථය තේරුම් ගන්න එක තියෙන්නේ. අර අපි කියන්නේ reality of fictional reality කියලා. ඒ කියන්නේ fictional reality එකේ යථාර්ථය මේ කතා කරේ. දැන් මෙතනින් අපිට ආව නේද ඡායාරූපය ගැන අපි මෙතෙක් නොදන්නා වූ අවතාරීය ක්‍රියාව. ඒ කියන්නේ අවතාර ෆොටෝ ගන්නවා කියන එක තියෙන්නේ. දැන් මේක වෙඩින් ෆොටෝ එකකට මම වැඩ ගත්තා. ඒ කියන්නේ උදාහරණයක් ඇටියට ඕනෙම වෙඩින් ෆොටෝ එකක් ගත්තාම අවතාරයක් තමයි ෆොටෝ එක ගන්න. අන්න ඒක හරි වැදගත්. අපි ගත්තොත් එහෙම ඔයා බලන්න ඔය අවතාර විසින් ෆොටෝ ගන්නවා කියන උදාහරණයක් කියන්න. ඔය ප්‍රභා මනුරත් මේ මෑතකදී මම දැකලා තියෙනවා මට ඔය එවන මම දැකලා තියෙනවා මේ පුළුවන් තරම් තරුණ කාලේ ලස්සන පින්තූර තමයි දාන්නේ. ඔව්. මගේ දාන්නේ ඒ කට්ටියෙන් බලන්න කැත පින්තූර. මම කියන්නේ එතකොට මේ අර මම මේ කියන්නේ ඡායාරූපේ ගන්න අදාළ යට නම දාන කෙනා නෙවෙයි. එයාගේ අවතාරය. ඒ කියන්නේ අවතාර මට බය වෙලා ඉන්නවා. ඒ අවතාරය අරයව ඉබේට ඔටෝමැටික් ලස්සන කරනවා මාව කැත කරනවා. ඒතර සෙල්ලන්නේ නැහැ ඡායාරූප විශ්ලේෂණය කියන එක. යටටම ගියාම අපේ ආත්මය තියෙන. අපි කරේ පළවෙනි වතාවට ඡායාරූපය ගන්න කෙනාගේ ආත්මය. ගන්න කෙනාගේ වාස්තවික ඥානය හරි ඡායාරූප ශිල්පය පිළිබඳව නැත්තම් එයාගේ ආත්මවාදය හරි
සබ්ජෙක්ට් එකට ළඟ කිට්ටු හැංගීම් ගැන ඒ දෙක නෙමෙයි අපි කතා කරේ. එයාවත් දන්නේ නැතුව එයා තුලින් ෆොටෝ ගහන අර ගේස් කියලා අපි කියන එකට මේක සාමාන්‍යව ගේස් කියන සංකල්පය ඇත්තටම විමුක්ති ජයසුන්දරින් එයා දිගටම මට වෙන අය හරහා පණිවිඩ වල තියෙනවා මේ මට එයාට තේරෙන්නේ නැහැ කියලා. හැබැයි බය වෙන්න ඕනේ නැහැ. විමුක්තියට අපි කියන්නේ මේ ගේස් ගැන දැනගත්තේ නැතුණාට ඔයාගේ චිත්‍රපටි වල ගේස් තියෙනවා. අර එහෙමද ආටිස්ලා තින් එහෙම වෙනවනේ. ඒ නිසා විමුක්තියට මම කියන්නේ තැන් වල නේද? ඔය පේස්ට්‍රි අර ඔය කන තැන් වල ඕවා කතා කරන්න එපා. ඔයාට හොඳ නැහැ නේ. ඇති වැඩක් වෙන්නේ නැහැ. ඔව් නෑ ඒ තමන්ගේ බරත් නැති වෙනවා. ඊට පස්සේ අර අහසින් වැටුණු මිනිස්සු අර මේ වගේව කරපු මිනිස්සුයනේ මේ නේද? නිකන් ලපයි සිපයි එක තැන් වල නේ. නිකන් නේද? අර ඒ වගේ අර පොඩි මොන හරි අර ඒතර පොඩි ප්‍රශ්නයක් ඇති. මට මේ වාව කතාව කියද්දි මට මතක් වුණේ අර මේ අර ටික කාලයකට ඉස්සරෙන් අර ලයිව් එයිට් කියලා මේ සංගීත සංදර්ශනයක මේ බලද්දි මේ ප්‍රභාගේ මහත්තයා කරලා තියෙන්නේ ඒ වගේ වැඩක්. අර ඒ ගැන කතාත් වුණා මේ අර ගිටාර් පාර්ට් එකක් ලස්සනට ප්ලේ වෙනවා. මේ ඇත්තටම අර බෑග්ග්‍රවුන්ඩ් එකේ ඉන්නවා මේ ඒ ගිටාර් ප්ලේ එකේම බේස් ගහන එක්කෙනා. එයා තමයි වැඩියෙන්ම දඟලන්නේ. ඔව්. ඒකට ඇත්තටම අර ප්‍රේක්ෂකයෝ හිතන්නේ මේ අර බේස් ගහන එක්කෙනා තමයි ඇත්ත ගිටාර් පාර්ට් එක. ඇත්තටම මේ ඒකේ ඇත්ත ගිටාර් පාර්ට් එක ප්ලේ කරන්නේ මේ පින්ක් ෆ්ලොයිඩ් කණ්ඩායමේ හිටපු මේ ඩේවිඩ් ගිල්මෝර්. ඔව්. නමුත් එයා ඉතින් බොහොම නිස්කලංකව එයාගේ වැඩේ කරනවා. හැබැයි අරගොල්ලන් හිතන්නේ මේ අර බේස් එක්කෙනා තමයි මේක වැඩේ කරන්නේ කියලා. දැන් ඇත්තටම බලද්දි මෙයා කරලා තින්නේ ඒ වගේ වැඩක් තමයි. ඔව් ඒක හොඳ උදාහරණයක්. ඒ කියන්නේ හොඳ රූපකයක්. ඒ කියන්නේ වා කියන්නේ ලයිව් එයිඩ් කොන්සර්ට් එකේ ඕන කෙනෙකුට බලන්න පුළුවන් YouTube එකට ගිහිල්ලා බ්‍රයන් ෆෙරිගේ මේ ස්ලේව් ටු ලව් ලස්සන ස්ලේව් ටු ලව්. ඔව්. ඒතර ඒ සින්දුව ගායනා කරනකොට ඕන කෙනෙක් ඒතර බලපු මිනිස්සු ගොඩාක් අය රැවටෙනවා දනු බල්න රැවටෙනවා මේක අර මේ ලීඩ් ගිටාරිස්ට් නෙවෙයි ඒ රන් ගාලා ලස්සන කෑල්ල. ඒ කෑල්ල මේ වාදනය කරන්නේ ඇත්තටම මේ අර මේ ඩේවිඩ් ගිල්මන් නෙවෙයි වෙන බේස් ගිටාරිස්ට් කියලා. මොකද එයා නටනවා පුළුවන් තරම්. ඔව්. මෙහෙම තියෙනවා බොහෝ දෙනා ඇත්තටම මම නැවත කියනවා X එක කියන්නේ මම දැන් කියනකොට මම X කියන්නේ X කොමියුන්. ඒක කොමියුනක් වගේ දෙයක්. ඒක ඇතුලේ පළවෙනි වතාවට ලංකාවේ දේශපාලන ව්‍යාපාරවල මගේ සන්නද්ධ නොවන සන්නද්ධ ව්‍යාපාරවල මේක වෙන අර්ථකින් වෙලා තියෙනවා. ඒ තමයි ස්ත්‍රීන්ට සනීපාරක්ෂක තුවා පවා කලින් ගෙනල්ලා තියලා අවශ්‍යතාවයක් ඇති වුණොත් ලබා දෙනවා. අන්න ඒ වගේ මම මේ කිව්වේ එක්ස්ට්‍රීම් පැත්තටම ගිහිල්ලා. ඒ වගේ ඒක කොමියුන් එකක්. පොඩි කොමියුන් එකක් මියුසික් අහනවා මේ එතකොට චිත්‍රපටි බලනවා මේ ඔක්කොම කරපු කොමියුන් එක තමයි මේ ප්‍රභාගේ මහත්තයා මේ වගේ ලකුණක් ගැහුවේ. මෙහෙම ලකුණක් ගැහුවේ මෙන්න මෙයා. හරිනේ. එයා එහෙම ගහලා කරපු අපරාධය එයාගේ දැන් දුව දැනගන්න ඕනේ. දුව කවදාද දවසක දුව ලොකු වෙච්ච දවසක දැනගන්න තාත්තයන් අහන්න තාත්තේ මෙන්න මේ වගේ වැඩක් කරාද ඔයා. අන්නේ එතකොට අර අපි ඒකට තමයි කියන්නේ හර්මෙනිටික් ටෙම්ප්ටේෂන් එකක්. ඒ කියන්නේ අර නැති බරක් දෙන්න එපා අම්මයි තාත්තා ඊට අම්මයි තාත්තා ගේමන්නේ ගහලා තියෙන්නේ. ඒත සාකිකාරේ. ඔඩිසි පවා හදන්නේ ඒකටනේ. ඔඩිසි ඒ කියන්නේ තාත්තා කොයි තරම් විශාල අපරාධ කළාද කිව්වොත් පුතාට කියනවා මගේ නම ගන්න එපා මායම බෙගර් කියලා. ඒ වගේ මෙයාට මේගොල්ලන්ට කියන්න වෙන්නේ තමන් කරපු කැත වැඩ ටිකයි තමන් ඉස්සරහා හිටගෙන වාඩි වෙලා ඉන්න තක්කඩි රෑන මං කියන්නේ. නේ අපි කිව්වොත් එහෙම ලංකාවේ මාර වැඩක් වෙලා තියෙනවා. තවම මම විශ්වවිද්‍යාලයේ එක ගුරෙක් දැකලා නැහැ. ඒ කියන්නේ හියුමැනිටිස් වල ෆෙඩ්රික් ජෙම්සන්ගේ පෝස්ට් මොඩර්නිසම් පොත බලලා ඒ පොතේ තියෙනවා පැහැදිලිවම මේ පෝස්ට් මොඩර්නිසම් කියලා කියන්නේ කල්චර් මාකට් වෙන මොහොත. අර මාක්ස්වාදය කියලා කියන්නේ මේ එක එක කතා නෙමෙයි. මාක්ස්වාදය කියලා කියන්නේ ශ්‍රමය පාරිභෝගික භාණ්ඩයක් බවට පත්වෙන මොහොත. ඒක තමයි මාක්සිස්ට් මොමන්ට් කියලා කියන්නේ. එතනින් ඉස්සෙල්ලා මාක්සිසම් නෙමෙයි තියෙන්නේ. ප්‍රැක්ටිස් කරවන්නේ. ඒ කියන්නේ ඊට ඉස්සෙල්ලා සමාජය ඔක්කොම ප්‍රී මාක්සිස්ට් සොසයිටි. හරියටම මාක්ස් කියන්නේ මෙන්න මෙතනින් පස්සේ තමයි මම කියන කැපිටලිස්ට් සොසයිටි එක පටන් ගන්නේ. ලංකාවේ එක ඒවා කියනවා මාක්ස්වාදය ගැන. ඒ වගේ හරියට පෝස්ට් මොඩර්නිසම් නැත්නම් පෝස්ට් මොඩර්න් කන්ඩිෂන් එක ඇති වෙච්ච වෙලාවට කියලා කියන්නේ ඔය කල්චර් ගැන කරන නිර්වචන බටහිර එක හරි ඔය අර්ජුන පරාක්‍රම කියලා ඇඟ විශාල මෝඩ මිනිස්සෙක් කියන කතා ටික හරි
ඒ ඉංග්‍රීසි පොත් කියවන්න පුළුවන්කම තියාගෙන මේ මනුස්සයාගේ මම හිතන්නේ මොලේ මොකක් හරි මේ පොලියෝ රෝගයක් තියෙන්න ඕනේ ඒක මිනිහට එන්නෙම නැහැ. ඒකෙන් වෙලා තියෙන්නේ මම අතිදක්ෂයෙක් වෙලා. මොකද මිනිහා මට වඩා ඉංග්‍රීසි දන්න මිනිහට මේක ඉන්ටර්ප්‍රීට් කරගන්න බෑ. කොහොම තක්කඩි දෙයි? හරිනේ. මිනිහත් අර යක්කලා ඉන්න මහාචාර්යවරයාගේ ගොන් කතා වලට ඔව් ඔව් කිය නැත්තම් ඒ මිනිහාගේ දේශන වලට ඇවිල්ලා ගොන් කතා කිය ඉන්නවා. නැති වෙන්න ඔය තක්කඩි රැනට ගහන්න ඕනේ මං කියන්නේ. හැම දෙයක්ම අපි සම්බන්ධයෙන් වැරදි කියනවා. හරි කිව්වනම් කවන්නේ නැහැ. අපි ආත්මවාදයේ පැත්තට සබ්ජෙක්ටිවිටි පැත්තට යනවා. අම්බු බොරු අපේ විනෝදයේ පොත කියවනම් අපේ අලුතෙන් අපි ඇති කරපු අපි අලුතෙන් ගහපු මේ පේන්ටිං ගැන පොතේ මේ ඔක්කොමගෙම අපි පැහැදිලිව කියනවා අපි කතා කරමින් ඉන්නේ රියලිසම් නෙවෙයි අයිඩියලිසම් මත අපේ බේස් එක තියෙන්නේ සහ මැටීරියලිසම් මත. දන්නේ නැති බූරුවා අර බූරුවෙක් එතන කියන ඒ කතාව. ඒ බූරුව කියන එක එහා පැත්තේ මහාචාර්යවරියක් අහගෙන ඉන්නවා. මහාචාර්යවරිය කියන කලබලයට තියෙන. එයා පොත් කියවන්නේ නැහැ නේ. එයාගේ ජීවිතේම කලබලයක් නේ. ඔය විවාහයක් කලබලයක්. අපේ ජීවිත කලබල නෙවෙයි අපි හරියට පොතෙන් කියලා තියෙන පොත බලලා හරියට කියන්නේ. හොඳයි බොහොම ස්තුතියි. එහෙමනම් අපි ඉදිරි දවසකදීත් මේ වැඩසටහනේ තවත් දිගුවක් ඔබ වෙත අරගෙන එනවා. අලුත් මාතෘකාවක් අර විදියට අපි නැවත හමු වෙමු. බොහොම ස්තුතියි.